අපි සාමාන්‍ය ජීවිතේ අපි ඔය අත්විඳින දේවල් අපිට වෙන සිදුවීම් අපිට මුණ ගැසෙන පුද්ගලයන් අපේ ජීවිතයේ අත්දැකීම් අපි එක එක ආකාරයෙන් ප්‍රකාශයටපත් කරනවානේ විවිධ කලා මාධ්‍යයන් ඔස්සේ ඒ වගේ දේවල් අපි ප්‍රකාශයටපත් කරනවා බොහෝ වෙලාවට චිත්‍ර කලාව සහ චිත්‍ර කතා කලාවේ සඳහා විශාල දායකත්වයක් ලබා දීලා තියෙනවා අපේ ඉතිහාසයේ දිහා අරගෙන බැලුවාම අපි ආරාධනා කළා අපේ ජීවිතය අපේ ලෝකය Taman dutu hati, taman esu hati saha, taman esuru kerapu hati, lokeyat penwan itu darana prayatnyaak darana kalakaru ekta citra kata shilpi ekta citra kata karu ekta aradhana karan itu, ohu namin Anura Srinath tadawase alokeyak dallumin Anura aloke bawat e aloke patkaramin, api tekka me pilisandarata ekathu wanne, aibuan Anuraya. Aibuan. Visheshayama Anura aloke citra dakma. අද දවසේ අවසාන දිනය අද රාත්‍රී 7 දක්වා පැවැත්වෙනවා කොළඹ ජාතික කලා භවනයේදී සමහර විට ඔබ මේ චිත්‍ර ප්‍රදර්ශනයේ නැරඹූ කෙනෙක් වෙන්නත් පුළුවන් කෙසේ නමුත් අද තමයි අවසාන දිනය අපි ඇයි මේ චිත්‍ර ප්‍රදර්ශනයේ නැරඹිය යුත්තේම කියන කාරණාව පිළිබඳව මේ මොහොතේ කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ අවුරුදු 33ක් අනුරාලෝකය නිර්මාණය වන්නේ කොයි ආකාරයෙන්ද අනුරාලෝකය Karena kiwa ma magi hito wate ya gena aman astrop ohu kiwa ohu welenda pecharna se este prabalek ohu kwa mekara susu ma nama anura loke anura kiana oya dakapu loke ape rate jana tata anura loke nami kian na kiala tama yohu yohu jana kare mangi kariasa yengi nama ta piligata dan ya anura loke elatino anura loke tula oba atite koya kare ne puna loke karan Oh, mama patang gatte citta kata silpe citta kata aving. Mata wasta klebu ne dansi asu wasere di citta kata sai sai tepi sen na. Idama citta kata silpe kuna adun ka citta silpe kwasin. Itang indang mei wena kang manga gaman ike kada inti na. Ma wela dar prachar na kala ri hitia. Bibi da citta ma dila ma pini hitia. Prakasa na wala mama godak citta sapela tina lama citta. Ekek argi citra prakasa na wala iting ea gamane magia langga tieno ma usala citra pramana yak wida citra pramana tema ose tema ose ea tae mama anura loke nami ilidakka ni magira te jana tawata memar kohoma de ubi kulundul citra dakpa sada hai citra ubi pedarsion di tabati bini kocero citra pramana yak pedarsion di tabati bini wada usala citra pramana yak mamu itane tunsia kata wada gadi citra pramana yak godak kaya de puduma yeka wae kohoma de mitra pramana yak Kare saha tiyagana hitiye kiyana eka ithin eka mama bohoma adambarayen idirapat karala tiyenawa namuth dan avurudu 33ak oba me sreshri bohoma pravina dewanta charithaya visheshayenma puwatpat patakayan athara Anura Srinath kiyuwama prachalitai ai avurudu 33ak gatha une obe mangala chithra dakma sadaha pradarshanaya sadaha gaman karanna mama hithanne mata ekata visheshayen kal mage karya bahula nisa mata welawak labune naha honda kalayak ekata lassi enna Saha mata wamana kutibun nehe kela kiwo dan me tapi dakin obe wamana itu na citra pradesh na dari sana oke non raya oh me kiti ini isala oe tiene kadugan na pradesh manggat mama bedak ke pecitra yak ia masih tu mana lak kara oke me ditum parak mata na situ am karna situ na mama mahabeng kuro citra pedane kara ekal yak itu pasti kotit rasa dingge bombe pipiri masama ke citra ina sauna na tet mama ya මහා බැංකුවට දීලා තියෙනවා. ඔය තියෙන්නේ ලස්සන දිවියෙක් මම දැකපු දර්ශනයක්. ඔය තියෙන්නේ ලයිට් හවුස් එකක් මම ඔය වගේ චිත්‍ර විශාල ප්‍රමාණයක්. ඔය තියෙන්නේ මාතලේ දිස්ත්‍රික්කයේ තිබිච්ච දර්ශනයක්. එවැනි චිත්‍ර විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔව්. දැන් ඒ චිත්‍ර වලට ප්‍රේක්ෂකයන්ගේ ප්‍රතිචාර කොයි ආකාරයෙන්ද ඔබට ලැබුණේ ප්‍රේක්ෂක හරිම ආසාවෙන් අරබනවා බාල තරුණ වැඩිහිටි විශාල පිරිසක් ඔය පරෙන්දා ඉඳන් එමි සිටිනවා එන්න දින සෙනග වැඩියෙන් එනවා අද විශාල සෙනග පිරිසක් පැමිණි ක්‍රම බලාපොරොත්තු වෙනවා දැන් මේ චිත්‍ර ප්‍රදර්ශනයේ අතරතුර විශේෂයෙන්ම ඔබ නිර්මාණය කරපු ඔබේ ග්‍රන්ථ පොත් ප්‍රදර්ශනයකුත් මේට සමගාමීව පැවැත්වෙනවා මොකක්ද එහි තිබෙන විශේෂත්වය Mama dahin dan kerapu rasa cipta kata mama perkasa nasi yang gedak kerati ya nama. Ting me cipta kata apa te me kecuti putai lo kata. Me kata sampun ya. Kata me keti ini rasa wat keti cipta kata. Ita merasa wat me cip me pote cell phone kila kuda dari ek ya ge jiwite loko masa balaporot tu me mobile
phone එකක් ලබා ජංගම දුරක තැන් ලබා ගැනීම එයා ලබා ඔහු එය ලබාගෙන ඔහු විනාශ වෙනවා ඒකින් ඒක තමයි මේ මේ පොතේ තියෙන්නේ එවැනි ගොඩක් කතා තියෙනවා කුඩා දරුවන් වෙනුවෙන් පමණද ඔබේ පොත් නිර්මාණය නෑ විද්‍යා ප්‍රමේ මේ මාතෘකාව ඔස්සේ මම නිර්මාණය කළා තියෙනවා මේක තියෙන එක එක්තරා පවුලකට කඩු ගන්න ප්‍රදේශ ජීවත් වෙන ඔවුන්ට වෙච්ච ඛේද වාචකයක් එවැනිදී මම කරපු රසවත්ම ලස්සනම චිත්‍ර කතා පොත මේකයි පිස්සු නැත්තා ෂෝ පුතා බුද්ධිමත් තරුණෙක් නමුත් ඔහු ඉස්කෝලේ ගියේ තුන්වෙනි වසර දක්වා විතරයි ඔහුට යන්න හම්බුනේ එනමුත් ඔහු බුද්ධිමතෙක් ඔහු අම්මගේ අක්කගේ අයියාගේ පොත්පත් කියවලා බුද්ධිමතෙක් වුණා ඔහුගේ ජීවිතේ දැන් එහෙම කරන්නේ මුළු ලෝකෙම මధుරන් තොරන් කිරීම පරික්ෂණක නියැලෙනවා ඔහුගේ මිත්තණිය සමග ඉතින් ඒක තමයි මේ පොත පුරා තියෙන්නේ ආදර්ශවත් කතා පොතක් සෑම දෙමාපියෙක්ට තමන්ගේ දූ දරුවන්ට අරන් දෙන්න පොතක් චිත්‍ර කතා පොතක්ද ජනතාවට බුද්ධිය ගේන්න පුළුවන් මාධ්‍යයක් ඒකෙන් විශාල සේවයක් රටට කරන්න පුළුවන් අපේ රටේ එහෙම උනේ නැහැ මේ චිත්‍ර කතාවෙන් ගොඩක් බොළොන් දේවල් කළා එක අභායට ගියා නමුත් මේ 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 මාධ්‍ය තුලින් අධ්‍යාපනීයට ප්‍රචාරණ අංශයට සෑම පැත්තකින්ම විශාල දෙයක් කරන්න පුළුවන් ඒක හරියට පාවිච්චි කරොත් අද තිබෙන தத்துவයත් එක්ක චිත්‍ර කතා කලාවට තිබෙන වර්තමාන ආස්ථානය මොකක්ද ඔබට දැනෙන පරිදි අද චිත්‍ර කතාව සමාජයෙන් ඈත් වෙලා තියෙනවා ඒ විවිධ හේතු නිසා ඒ කියන්නේ බොළොන් දේවල් සමාජගත කරන නිසා නමුත් මේක ඉදිරියට ගේන්න ඕනේ මේ චිත්‍ර කතා කියවපු නිසා එදා ගොඩාක් පිරිස බුද්ධිමත් වුණා ඉගෙන ගන්න ඒගොල්ලෝ කියවන්න පුරුදු වුණා අද ඒ වෛද්‍යවරු ඉංජිනේස්ලා ගොඩාක් අය ඉන්නවා එදා චිත්‍ර කතා කියවපු උන් තාමත් ඒකට ආසයි තාමත් උන් කියනවා ඇයි ආයිත් පුවත්පත්ක් චිත්‍ර කතා මේ එන්නේ නැත්තේ කියලා එවැනි ඉල්ලීමක් තියෙනවද දැන් එහිදී මේ මේ චිත්‍ර කතා කලාවට අමතරව ඔබ කාටුන් ශිල්පියෙක් හැටියටත් කටයුතු කළා සහ කටයුතු කරමින් පවතිනවා චිත්‍ර කතා කලාව සහ කාටුන් ශිල්පිය අතර තිබෙන පරස්පරය මොකක්ද කාටුන් කියන්නේ වෙනම කලා මාධ්‍යයක්ද කොහොමද කාටුන් නිර්මාණය වෙන්නේ ඒක එක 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 විදිහට විග්‍රහ කරනවා මම හිතන්නේ දෙකම ගොඩක් එක ළඟ යන මේ අවස්ථා දෙකක් කාටුන් එකකින් පුළුවන් දෙබස් නැතුව චිත්‍ර මේ මේ අදහසක් පෙන්වන්න බොහොම කෙටි ඉරි ප්‍රමාණයකින් මේ දෙබසක් නැතුව ඕන කෙනෙකුට ඕන භාෂාවක කෙනෙකුට ඕන ජාතියකට කාටුන් එකකින් පුළුවන් අදහසක් දෙන්න. ඔව් චිත්‍ර කතා ඊට වෙනස්. ඒක දෙබස් තියෙන්න ඕනේ. ඒ වගේ එවැනි පොඩක් ඊට වඩා ගොඩක් වෙනස් දෙයක්. සමහරවිට දැන් මේ පත්තර කියවද්දි කාටුන් දැක්කාම හිතනවා මේ කාටුන් චිත්‍ර ශිල්පීන්ට මේ අදහස් කොහෙන්ද එන්නේ කියලා. ඒ තරමටම පුදුමාකාර නිර්මාණශීලී භාවයක් සමහර කාටුන් වල තියෙනවා. කාටුන් ශිල්පයක් කියන්නේ ඉතින් ඔබ වෙනි සමාජයේ ඉන්න කෙනෙක් නේ. ඔහු නිතරම සමාජයේ සිදුවෙන දේවල් ගැන අවධානයෙන් ඉන්නේ. ඒ නිසා ඔහුට තියෙනවා යම්කිසි දේශපාලන දර්ශනයකුත් තියෙනවා. සමාජයක කැක්කුමක් තියෙනවා. ඒ නිසා ඔහුට පුළුවන් තමන්ගේ දක්ෂකම පාවිච්චි කරලා එය සමාජගත කරන්න ප්‍රබල විදියට. ඒක සර්වකාලීන අගයක් සහිතව වටිනාකමක් සහිතව දැන් මේ මේ චිත්‍ර ප්‍රදර්ශනය සඳහා ඔබේ සමකාලීනයන්ගේ දායකත්වයේ කොයි ආකාරයෙන්ද ලැබී තිබෙන්නේ ඔවුන්ගේ උදව්පදව් ගොඩක් අය උදව් කරනවා මට ගොඩක් අය දැන් මේ යනකම් ගොඩක් අය උදව් කරලා තියෙනවා ඒ නිසා තමයි මට මේ කරන්න පුළුවන් වෙලා තියෙන්නේ මේක තනියෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි විශාල කාර්යභාරයක් මෙතන තියෙනවා ගොඩක් ශිල්පී මට උදව් කරනවා නම වශයෙන් කියන අමාරුමාරි ගොඩක් දැන් ඒ අතරතුර ඔබේ මේ චිත්‍ර ප්‍රදර්ශනය ජනතාව අතරට ගෙන යාමේදී කොයි ආකාරයේ විශේෂ දේවල්ද ඔබ ඒ සඳහා අඩංගු කරගත්තේ විශේෂයෙන්ම ඔබේ මංගල දැක්ම කුළුඳු චිත්‍ර දැක්ම ඒ ජනතාව අතරට පත් කරද්දී ඔබ යම්කිසි චිත්‍රවලට අමතරව විශේෂ ලක්ෂණ අඩංගු කළාද ඔව් එහි තියෙනවා වෙන චිත්‍ර ප්‍රදර්ශනවලට වලින් බලාපොරොත්තු වෙන බැරි දේවල් තියෙනවා ගොඩක් අය මෙන් හෙව ඔයා කොහොමද මෙච්චර දේවල් කරේ ඔයා එක ශිල්පියෙක් නෙමෙයි ඔයා චිත්‍ර ශිල්පීන් 10 දෙනෙක්ගේ විතර එකතුවක් කියලා ඔයා ඉතින් හරි ආසයක අහන්නත් ඇත්ත ඒක නැරඹුවොත් තේරෙයි අනුරසීනාගේ චිත්‍ර ප්‍රදර්ශනයේ අනිත් වටා ගොඩක් වෙනස්. ඒ කාටුන් තියෙනවා රේඛා චිත්‍ර තියෙනවා පේන්ටින්ග්ස් කියන ඒවා තියෙනවා විවිධ දේවල්. සමහර චිත්‍රවල ඉන්නවා සෙනග 900 ගානක්. හිතන්න තමයි ඇන්නේ කොහොමද කියලා. ඉතින් එහෙම සුවිශේෂී ලක්ෂණ මේක තියෙනවා. ඒකයි මේක ගොඩක් අය ආසයෙන් මේක ගැන
කතා කරන්නේ දැන් මේ ගොඩක් අපේ තරුණ තරුණියන් ඒ වගේම නංගිල මල්ලිලා අද මේ මොහොතේ ඉරදායි බොන්න අරබනවා සමහරු චිත්‍ර ශිල්පියෙක් හෝ ශිල්පිනියක් වෙන ගොඩක් කැමති ආසයි වෙනස්ම චරිතයක් නිසා චිත්‍ර බැලීමෙන් පමණක් හෝ චිත්‍ර ඇඳීමෙන් පමණක් චිත්‍ර ශිල්පියෙක් වෙන්න පුළුවන්ද බලන්නත් ඕනේ අඳින්නත් ඕනේ සහ චිත්‍ර ගැන හදාරන්න ඕනේ චිත්‍ර ගැන හදාරන්න ගොඩක් අවස්ථා තියෙනවා විශේෂයෙන් ඔය ඉන්ටර්නෙට් එකෙන් අන්තර්ජාලයෙන් ගොඩක් දැනගන්න පුළුවන් පුවත් පොත්පත් තියෙන ඉවෙනියෙන් එදාව ගෙනෙම අපේ කාලේ ඒවා තිබුණේ අද දරුවන්ට ඉගෙන ගන්න අවස්ථා ගොඩක් වැඩි දකින්න චිත්‍ර හොඳ අලුත් දේවල් දකින්නවා ඒ උපකරණ තියෙනවා ඒ නිසා අද ගොඩක් මේ චිත්‍ර ශිල්පියෙක් වීම අවස්ථා වැඩි කැමැත්ත තියෙනවනේ උනන්දුව තියෙනවනේ කම්මැලිලා බෑ උත්සාහය තියෙන්න ඕනේ. එතකොට හොඳ නිර්මාණශීලියෙක් බිහි වෙනවා අනිවාර්යෙන්. මම දන්නේ නැහැ මම නිවැරදිද කියලා. මට දැනෙන දේ. දැන් මේ පරිගණක තාක්ෂණය ගොඩාක් දියුණු වීමත් එක්ක පරිගණකයක වඩා සමීප වීමත් එක්ක අපිට චිත්‍ර ඇඳීම පවා පරිගණකෙන් දැන් කරන්න පුළුවන්. පුළුවන්. ගොඩාක් දියුණු මට්ටමක. ඒ තුල නිර්මාණශීලීත්වය පලා ගොස් තිබෙනවාද? චිත්‍ර ශිල්පියාගේ වටිනාකම නැති වී තිබෙනවාද? තරම ගොඩක් දුරට එක වෙලා තියෙනවා. එදා අතින් කරපු දේ අද කම්පියුටරෙන් පරිගණකෙන් කරන්න පුළුවන්. ඒකෙදි ඒගොල්ලෝ ඒකටම ඇබ්බැහි වෙනවා. නමුත් අතින් කරන නිර්මාණවල තියෙන සුන්දරත්වය ඒකේ නැහැ. ඒකෙන් කරන්නේ මේ උපකරණවලින්නේ. ඔව්. වර්ණෙදීන් පවා අතින් කරන චිත්‍රවල තියෙන ස්වාභාවික දෙයක් ඔබලටත් ඒක බැලුවම තේරෙනවා. ඒකේ ඒකේ විදියයි අරකයි වෙනස් සම්පූර්ණයෙන්. ඒ કૃතිමයි පරිගණකයෙන් කරන චිත්‍ර કૃතිමයි. අතින් කරන චිත්‍ර මේ එහෙම නෙවෙයි. ඒක හරි ස්වාභාවිකයි. ඒකේ තියෙනවා දුර ළඟ ඩෙප්ත් එක කියන එක තියෙනවා සහ සමහර චිත්‍ර අල්ලල බලන ධර්මතම කැමැත්ත හිතෙනවා ඒ අතින් කරන චිත්‍ර. දැන් ඔබේ මේ චිත්‍ර නිර්මාණත් අපි මේ දකිමින් ඉන්නේ කොළඹ කලාභවනයේ මේ මොහොත අද දවසේ උදෑසන 10ට ආරම්භ වෙන අවසාන දිනය චිත්‍ර ප්‍රදර්ශනය අනුරාලෝකයේ ඔබට නරඹන්න හැකියාව තිබෙනවා. දැන් මේ নানা ප්‍රකාර චිත්‍ර දැක්කහම අපට ගොඩාක් හොඳින් පැහැදිලි වෙනවා ඔබ විතක ඒ සඳහා චිත්‍ර නිර්මාණ අඩංගු කරනවා චිත්‍ර කතා නිර්මාණ අඩංගු කරනවා කාටුන් නිර්මාණ අඩංගු කරනවා තවත් විවිධ චිත්‍ර ඇඳීමේ කලා ශිල්පයේ විවිධ ඉසව් ඔබ අංග ඇතුළත් කරලා තියෙනවා. එකම කෙනෙක්ට මේ දේ කරන්න පුළුවන්ද? පුළුවන් කියලා මම ඔප්පු කරලා තියෙනවා. බැරි නෑ. කරන්න පුළුවන්. විවිධ විදියට හිතන්න පුළුවන් නම් හිතන්න පුළුවන් නේ. ඉතින් ඒක මේ ඒක බය වෙන්න හොඳ නෑ. අපි විවිධ ඉසව් කරා යන්න ඕනේ චිත්‍ර අපේ චිත්‍ර කලාවේ. කරන්න පුළුවන්. ඉතින් මම මේක ඔප්පු කරලා තියෙනවා. මේක බැලුවම ඒක ප්‍රශ්නයක් විය යුතුත් නෑ ඒක. හොඳයි දැන් ඔබ මේ චිත්‍ර ප්‍රදර්ශනයේ මංගල දැක්ම මේ ආකාරයෙන් ජනතාව අතරට පත් කරලා ඔබ අලුත් පියවරක් නෙමෙයි තබන්නේ අවුරුදු 33කට පස්සේ තමයි ඔබ මේ වගේ නිර්මාණශීලී වැඩ කටයුතුකට අත ගහන්නේ ඒක මං හිතන්නේ ගොඩාක් දුර්ලභ සහ වටිනාකමින් වැඩි සිදුවීමක් හැටියට අපි දකිනවා ඔබේ පාඨකයන් හැටියට දැන් මේ චිත්‍ර ප්‍රදර්ශනය මෙතනින් නතර වෙයිද ආයිත් අවුරුදු 10ක් 15ක් වෙයිද තවත් චිත්‍ර ප්‍රදර්ශනය සංවිධානය කරන්න මොකක්ද වෙන්නේ ඉදිරියට නෑ මෙතනින් මේක නවතින්නේ නෑ මට මේ හරහා විශාල උද්‍යෝගයක් මට ලැබුණා ජනතාව දැන් කියනවා ඇයි මේක නවත්තන්න එපා කියලා මමත් ආසයි මගේ රටේ ජනතාවට මේක බලන්න බැරි වෙච්ච අය ගොඩාක් ඉන්නවා මේකෙන් පස්සේ ගොඩාක් අය දුක් වෙයි ඇයි අපිටත් මේක නරඹන්න බැරුණා කියලා ඒ නිසා මම කැමැති මේක රට පුරා මගේ රට පුරා ජනතාවට පෙන්වන්න ඔවුන් අතරට යන්න විවිධ දිස්ත්‍රික්ක වලින් මට ආරාධන ලැබෙනවා නම් විවිධ සංවිධාන වලින් මට ආරාධන ලැබෙනවා නම් මට ඒක කරන්න පුළුවන් මං හරි කැමතියි මොකද මගේ රටේ ජනතාවට මේක පෙන්වන්න ඕනේ මේක ජනතාවගේ ලැබිච්ච ප්‍රේක්ෂක ප්‍රතිචාර අතර එහෙම ඉල්ලීම් තිබුණාද තිබුණා මේක මෙතෙන් නවත්තන්න එපා මේක රට පුරා ගෙනියන්න හැමෝටම පෙන්වන්න කියලා එතකොට මේ රට පුරා ජනතාවට දරුවන්ට තරුණ තරුණියන්ට හිතෙයි මෙවැනි සිත ශිල්පියෙක් වෙන්න ඕනේ කියලා ගොන්ට ඒක මම හරි ආසයෙන් බලාපොරොත්තු වෙන මේ වැඩේ කරන්න සහ දැන් ඔබේ චිත්‍ර නිර්මාණයක් අපේ ගෙදරට ගිහිල්ලා බිත්ති එල්ල ගන්න නැත්නම් මේසෙ උඩ තියාගන්න අපේ මතකේ රඳවා ගන්න කෙනෙක්ට බලාපොරොත්තුවක් තිබෙනවා නම් මේ අනුරාලෝකයේ නරඹන අතරතුරේ චිත්‍ර මිලදී ගන්න හැකියාවක් තියෙනවද අනිවාර්ය හැකියාවක් තියෙනවා මගේ මේ චිත්‍ර කතා පොත් මිලදී ගන්න පුළුවන් වගේම චිත්‍රත් මිලදී ගන්න පුළුවන් සුළු මුදල් වලට ගන්න පුළුවන් ඔය විවිධ චිත්‍ර තියෙන එක එක ප්‍රමාණයෙන් ජනතාවට ලබා ගන්න පුළුවන් දැන් දැනුත් කරමින් සිටිනවා දැන් ජනතා මිලදී ගනිමින් සිටිනවා සහ ඔබේ පොත්පත් වලට තිබෙන ඉල්ලුම සහ ඒවා මිලදී ගැනීම හැකියාව කොහොමද? ඔව් මම බලාපොරොත්තුනට වඩා විශාල ප්‍රමාණයකින් ජනතාව ඇවිල්ලා අරන් යනවා. විශේෂයෙන් මේක මිල ආඩුයි විවිධයි. මේක නරක දේවල් නෑ. ගේකට ගෙනියන්න පුළුවන් කතන්දර තමයි මම ඉදා ඉදන් කරන්නේ. ඒ නිසා අම්මලා තාත්තලා දරුවෝ මේක අරගෙන hina වෙලා කියවලා මගෙන්
අස්සන් පව අරගෙන යනවා මට හරිම සතුටයි සමරසටහන් සමරසටහන් හරිම සතුටයි මේ මට ලොකු පිළිගැනීමක් දැන් ලැබෙමින් තියෙනවා හොඳයි මම හිතන්නේ ඔබ පිළිගැනීමට ලක් විය යුතු කලාකරුවෙක් සහ ඔබට පිළිගැනීමක් ලැබිය යුතු චිත්‍ර ශිල්පියෙක් කියලා අපි විශ්වාස කරනවා අනුශ්‍රීනාත් ඔබේ මේ අනුරාලෝකය තුල ඔබට හෙට දවසේ වඩාත් ආලෝකමත් චිත්‍ර නිර්මාණය කරන්න වර්ණවත් චිත්‍ර නිර්මාණය කරන්න ඔබේ අතැඟිලි වලට ඔබේ සිත ගියාවන්ට ඔබේ නිර්මාණශීලීත්වයට හැකියාව ලැබේවා බොහොම ස්තුතියි අනුශ්‍රීනාත් මාත් මේ අද පැමිණීම සමග බොහොම ස්තුතියි හොඳයි අපි සූදානම් මේ මොහොතේ දීර්ඝායු බුවන් තුලින් කෙටි විරාමයකට ගමන් කරන්න සූදානම් තවත් බොහෝ දේවල් ඊටම සුන්දර ලෙස ඔබට ලං කරන්න රැඳී නිර්දායු බවන් එක්ක